CC එක ඇප්ලයි කරලා මාස 3ක වගේ කාලයක් ගියා වර්ක් පර්මිට් මේක කරන්නේ වාහනවල එයා බෑග්ස් හදන එක. එයා බෑග්ස්. ඔව්. එක මොඩල් තියෙනවා ගොඩක්. ඔව්. ಜಾති තියෙනවා. විශේෂයෙන් කාර් වලට තමයි අපේ කම්පැනි එයා බෑග්ස් හදන්නේ. හලෝ ද ට්‍රැවල් රෝඩ් කොහොමද ඔයාලට? ඉතින් ඔයාලා හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් අද මම කරන්නේ රුමේනියාවට අලුතෙන් එන්ඩින් අයට වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් අද මට හම්බුණා යාළුවෙක් රුමේනියාවේ කම්පැනි එකක වැඩ කරන. ඉතින් එයාගේ අත්දැකීම මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියනවා. එයාගේ අත්දැකීම මම ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඉතින් මේ ඉන්නේ යාළුවා. ඉතින් ඔයාගේ නම මොකද්ද? මගේ නම ප්‍රභාත් ලහිරු. ඉතින් ප්‍රභාත් අයිවා ජොබ් එකක් කරන්නම රුමේනියාවම තෝරාගත්තේ. රුමේනියාවට එන්න ඇයි තෝරාගත්තේ? මේකයි රුමේනියාවම තෝරාගත්ත කියලා විශේෂයක් නැහැ. ඒ අවස්ථාව අනුව රුමේනියාව මට හොඳයි කියලා හිතුණා. ඒක රුමේනියාව යුරෝප් රටක්. ඇත්තටම යුරෝප් රටකට යන්න ලැබෙන එකත් ලොකු දෙයක්. ඒ හින්දා රුමේනියාවට එන්න තීරණය කරා. ඔව්. ඉතින් ප්‍රභාත් ඔයා කවද්ද මේ රුමේනියාවට මේ ආවේ? මම ආවේ 2022 6 වෙනි මාසේ 21 වගේ. ඔව්. එතකොට ආපු ඒජන්සිය? මම ආවේ කොටිකාවත්ත සමිත් ලංකා ඒජන්සිය. කොටිකාවත්තේ තියෙන සමිත් ලංකා එකනේ. ඔව්. එතකොට කීයක් ගත්තද ඒජන්සියෙන්? ඒ කියන්නේ මට පොඩ්ඩක් කියන්නකෝ කොච්චර කාලයක් ගියාද කියලා මේ වීසා එක වදින්න වර්ක් පර්මිට් එන්න කියලා? මෙහෙමයි මට ගිය අවුරුද්දේ කියන්නේ 2021 තමයි ඇප්ලයි කරේ. 2021 ඇප්ලයි කළා මාස 3ක වගේ කාලයක් ගියා වර්ක් පර්මිට් වීසා ප්‍රොසෙස් එකේ ඒ දේවල් වෙන්න. ඔව්. මාස 3ක් ගිහිල්ලා මගේ සියලුම වැඩ කටයුතු සිද්ධ වෙලා මට එන්න අවස්ථාව ලැබුණා. ඔව්. එතකොට ඔයා කරන මේ රැකියාව මොන රැකියාවටද ආවේ රුමේනියාවේ? මම ආවේ මම මෙහි ඉන්නේ දැන් CBU කියන සිටි එකේ. මෙහි ජේසොන් කියලා කියන්නේ ජේසොන් සේෆ්ටි සිස්ටම්. මේක කරන්නේ වාහනවල එයා බෑග්ස් හදන එක. එයා බෑග්ස්. ඔව්. එක මොඩල් තියෙනවා ගොඩක්. ඔව්. ಜಾති තියෙනවා. විශේෂයෙන් කාර් වලට තමයි අපේ කම්පැනි එයා බෑග්ස් හදන්නේ. ඔව්. එතකොට ඔයා ඒකේ මොනවද කරන්නේ? මම මැෂින් ඔපරේටර් කෙනෙක් විදිහට තමයි සේවය කරන්නේ. ජුකි මැෂින් ඔපරේටර්. ජුකි මැෂින් ඔපරේටර් කෙනෙක් විදිහට තමයි සේවය කරන්නේ. ඔව්. ඉතින් යාළුවනේ මේ ජුකි මැෂින් ඔපරේටර් කෙනෙක් විදිහට රුමේනියාවට ආවොත් එහෙම මේ ඇඳුම් විතරක් නෙමෙයි මේ ඇඟලුම් විතරක් නෙමෙයි මහන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔය වාහනවල තියෙන එයා බෑග් වගේ දේවලුත් ඔයාලට මේ ජුකි මැෂින් ඔපරේටර් කෙනෙක් විදිහට ආවොත් මහන්න වෙනවා. ඉතින් මේ මල්ලිත් කරන්නේ ඒ ජොබ් එක තමයි. එතකොට කොම්පැනියෙන් කොහොමද කොම්පැනියේ ඔයාලට කියන්නේ සලකන විදිය? ඒ කියන්නේ කෑම පහසුකම් නවාතැන් එහෙම දෙනවද? දැන් මෙහි අපිට දෙනවා කෑම වෙනුවෙන් අපිට වෙනම සල්ලි ෆුඩ් කාඩ් එකක් අපිට ලැබෙනවා. ඒකට මේ සල්ලි වලින් 400ක් අපිට රුමෙල්ලේ 400 අනිවාර්යෙන් හම්බ වෙනවා. ෆුඩ් කාඩ් එකක් විතරක් දෙන්නේ නැත්නම් ඔයාලට අතර දෙනවද? අපිට කාඩ් එකට තමයි සල්ලි වැටෙන්නේ පඩි දවසට. හම්බ වෙනවා 10 වෙනිදා අපිට පඩි වැටෙනවා. ඒ දවසටම ෆුඩ් කාඩ් එකට අපිට ඇලවුන්ස් එක වැටෙනවා. ඒ වගේම ඉතින් අපිට ඇපාර්ට්මන්ට් එකක් හම්බෙලා තියෙනවා. 10 දෙනෙක් ඉන්න අපේ ඇපාර්ට්මන්ට් එකේ. ලංකාවේ කට්ටිය 10 දෙනෙක් ඉන්නවා. ලංකාවේ කට්ටිය 10 දෙනෙක් ඉන්නවා. ඒ ඇපාර්ට්මන්ට් එක හොඳයිද? ඉන්න තැන පහසුකම් ඒ කියන්නේ නිදාස තියෙනවද? මම නම් දකින්න විදියට රුමේනියාවේ අපිට හම්බෙලා තියෙන්නේ හොඳම තත්ත්වයේ තියෙන තැනක් කියලා මට කියන්න පුළුවන්. හොඳම තත්ත්වයේ තියෙනවා. හොඳම තත්ත්වයේ තියෙනවා. මට නම් දැනන විදියට. ඔව්. තව එකක් කියන්න ඕනේ යාළුවනේ මේ එන හැමෝටම මේ නවතන් පහසුකම් හොඳම තත්ත්වයේ තැන් හම්බෙන්නේ නැහැ. කියන්නේ සමහර අයට හොඳ තැන් හම්බෙන්න පුළුවන්. සමහර අයට කියන්නේ අවුල් තින් තැන් හම්බෙන්නත් පුළුවන්. මම කලින් කරපු වීඩියෝස් වලටත් මම ඔයාලට පෙන්නුවා කිව්වා. ඉතින් ඒ ඔක්කොටම ඔයාලා ලෑස්තිලා එන්න ඕනේ රුමේනියාවේ රැකියාවට එනවා නම්. ඉතින් ඒ වගේ විස්තර තමයි තියෙන්නේ. ඉතින් ඔයා මේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයා මේ ඉන්න ඒ කියන්නේ රුමේනියාවට කැමතිද? සිඩියු ඉන්න සිටි එකට? ඔව් මේ දැන් අපි
මේ ඉන්නේ දැන් සුදුකින් සිටි එකේ. මේ සිටි එක ඇත්තටම මාරම ලස්සනයි. ඔව් නිදහස්. ගොඩක් නිදහස් තියෙනවා. ඇත්තටම අර ලංකාවයි මෙහි සංස්කෘතිය බැලුවාම ඇත්තටම මේ සාමාන්‍ය නුවරඑළිය වගේ මට දැනෙන විදියට. ඔව් ඔව්. කියන්නේ මෙහි කඳු තියෙනවා. ගොඩක් වැඩිපුරම සීතල දැනෙන්නේ මෙහිට. ඔව්. ඉතින් ඒ හින්දා ගොඩක් නිදහස්. ඔව්. මිනිස්සු උනත් ඇත්තටම මේ මිනිස්සු ඇත්තටම හොඳ මිනිස්සු ඉන්නවා. ඒ වගේම නරක මිනිස්සුත් ඉන්නවා. ඔව් ඒ ලෝකෙ කොහෙ ගියත් ඒ වගේ අය සෙට් වෙනවා. ඉතින් අපි ඒකටත් එක්ක ලෑස්තිලා එන්න ඕනේ. ඉතින් ඔයාට ඉස්සලාම ආපුම දවසේ එයාපෝට් එකෙන් එද්දි මොන වගේ දෙයක්ද දැනුනේ ඔයාට තේරෙන විදියට? රුමේනියාවට එද්දි කොහොමද ඒගොල්ලෝ? මට නම් ඇත්තටම ගොඩක් සතුටු හිතුණා. ඇත්තටම මගේ ආසාව තිබුණ රට යන්න. ඉතින් ඒක හැබැයි උටා. ඉතින් ඒ දේවල් ඉතින් යුරෝප් රටකට එනවා කියන්නේ හුඟක් කට්ටියට ලැබෙන්නේ නැති chance එකක්. ඉතින් යුරෝප් රටකට එන්න chance එකක් ලැබිච්ච එකම ලොකු දෙයක් කියලා හිතාගෙන ඉතින් අපි ආවේ ජොබ් එකක් කරන්න. අපි ඒ දෙයට ආව කියලා හිතාගෙන වැඩ කරන්න ඕනේ. හිතේ ටාගට් එකක් තියාගෙන. හිතේ ටාගට් එකක් තියෙනවා. ඕන කට්ටක් කන්න පුළුවන්. ඔව්. ඒ හැකියාව තියාගෙන මෙහෙට එන්න කියලා මේක බලන කට්ටියට කියන්න ඕන. ඔව් අනිවාර්යෙන් ඒක හිතේ තියාගෙන ටාගට් එකක් ඇතුව රුමේනියාවට එන්න අනිවාර්යෙන් වගේ ඔයාට ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන් ඔයාලගේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයා වැඩ කරන තැන කොහොමද shift විදිහට වැඩ කරන්න තියෙන්නේ? දවසට පැය කීයක් වැඩද? ඒ වගේම සතියට දවස් කීයක් වැඩද? මට ඒ ටික පොඩ්ඩක් කියන්නකෝ. මෙහි මම දැකලා තියෙනවා අනිත් තැන්වල නම් සාමාන්‍යයෙන් පැය 10 12 වැඩ කරන්න තියෙන තැන් තියෙනවා. පැය 16 වැඩ කරන තැන් තියෙනවා. අපිට හම්බෙලා තියෙන ෆැක්ටරි එකේ පැය 8යි අපිට වැඩ කරන්න. දවසට පැය 8යි. ඒකේ අතරතුරත් අපිට විවේක කාලයක් හම්බ වෙන පැය භාගක. පැය භාගක. පැය 7මාරක කාලයක් තමයි අපිට වැඩ කරන්න තියෙන්නේ. ඔව්. ඉතින් අපිට සෙන්සුරාදා ඉරිදා දවසක අපිට වැඩිපුර මුදලක් සොයා ගන්න ඕවර් ටයිම් කරන්න හැකියාව තියෙනවා මේ. ඔව් ඔව්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කම්පැනියේ සතියේ දවස් 5 විතරයි වැඩ. සෙන්සුරාදා වැඩ කරොත් සෙන්සුරාදා වැඩ කරොත් ඕවර් ටයිම් වලට ගෙවනවා නේ. ඒ වගේම ඒ කියන්නේ මෙහි shift 3ක් තියෙනවා. මෙහි night shift එක, evening තියෙනවා, morning shift එක තියෙනවා. ඉතින් ඒ shift 3 සතියෙන් සතිය වෙනස් වෙනවා. ඔව් ඔව්. එහෙනම් තමයි මෙහි වැඩ. ඒ කියන්නේ එතකොට night කම්පැනියට වෙනස්. කම්පැනිය වෙනස් නේ. ඔව් ඒක තමයි. දැන් මම වැඩ කරන කම්පැනියේ සතියට දවස් 5ක් වැඩ shift 2යි. ඉතින් මේ මල්ලි වැඩ කරන කම්පැනියේ සතියට දවස් 5ක් වැඩ shift 3ක් වැඩ. ඒ කියන්නේ full night එකක් තියෙනවා. full night එක කීයටද පටන් ගන්න? කීයට පටන් ගන්න කීය වෙනකන් තියනවද full night එක? ඔව් මෙහෙම දෙයක් තියෙනවා. ඉතින් අපේ තියෙනවා section තියෙනවා. ඉතින් ඒ වගේ ඉතින් එයාලට වෙනම ටයිම් ටේබල් එකක් යනවා. දැන් මම වැඩ කරන තැන නයිට් එක නම් පටන් ගන්නේ සාමාන්‍ය රෑ 10:00ට පටන් ගන්නකොට උදේ 6:00ට ඉවර වෙනවා. ඔව්. මෝර්නින් ෂිෆ්ට් එකත් ඒ වගේම තමයි උදේ 6:00 දවල් 2:00 ඊවිනිං 2:00 ආයි රෑ 10:00ට ඉවරයි. ඔව්. එහම සතියෙන් සතියේ ඒ ෂිෆ්ට් මාරු වෙනවා. ඔව් ඔව්. ඉතින් මට කියන්න දෙයක් තියෙනවා. ඔයා රුමේනියාවට එනවා නම් ඒ කියන්නේ පැය 8 විතරක් වැඩ කරන්න බලාගෙන ඉන්න එපා. ඉතින් රෑත් උදේ දවල් රෑටත් වැඩ කරන්න බලාපොරොත්තුෙන් එන්න. ඉතින් මේ මල්ලිත් වැඩ කරන්නේ ඒ විදිහට සතියක් ඩේ එක, සතියක් නයිට් එක, මේ එක සතියක් ඉවිනින් ෂිෆ්ට් එක. එහෙම තමයි මේ මෙයා වැඩ කරන කම්පැනියේ ජේසන් එකේ වැඩ තත්ත්වය තියෙන්නේ. ඉතින් එතකොට අලුතෙන් රුමේනියාවට එන්න අයට කියන්න තියෙන්නේ මොනවද? රුමේනියාවට එන්න අයට කියන්න තියෙන්නේ මේ රට ඇත්තටම හොඳයි. ඒ කියන්නේ කට්ටක් කාලා ජොබ් එකක් කරලා ගොඩ යන්න හිතන කෙනෙකුට ඇත්තටම ගොඩ යන්න පුළුවන්. ඒ කියන්නේ මේ රුමේනියාවට මොනම හරි ශේෂ්ත්‍රයකින් මොන හරි අංශකින් එනවා නම් ඒකට කැපීමෙන් එන්න කියලා. මම නම් කියන්නේ ඕන කට්ටක් කන්න බලාගෙන ඉන්න මෙහෙ තරම් වැඩ කරන්න පුළුවන් ඕන තරම් ජොබ්ස් තියෙනවා. ඔව්. මේ ඉතින් හුඟක් සෑම හිඟයක් ඇත්තටම යුරෝපේ තියෙනවා. ඔව් රුමේනියා රටේ ඇත්තටම ලංකාවට ගොඩක් දුරට පාරවල් තියෙනවා. එන්න අන්ස්කිල් ජොබ් වලට තියෙනවා. ස්කිල් තියෙන කට්ටියට තියෙනවා. මම නම් කියන්නේ ස්කිල් එකක් තියාගෙන ඉන්න, හදාගෙන ඉන්න. මොකද එතකොට අපිට
වැඩි පඩියක් ගන්න පුළුවන්. එතකොට මේ වැඩක් අපිට එක සැරෙන්ම අපිට අල්ල ගන්න පුළුවන්. ඔව් ඔව්. ඒ දෙන ජොබ් එක අපි ඇප්ලයි කරද්දි ඒ වගේම තමන් කරන ස්කිල් එකෙන් ඉස්සරහට යන්න පුළුවන්. තව දෙයක් ගෙන ගන්න පුළුවන්. එතරම් හොඳ අවස්ථා තියෙනවා රුමේනියාවේ. ඔව් මම කියන්නේ ලංකාවේදී ඇප්ලයි කරනවා නම් ජොබ් එකකට පුළුවන් නම් තමන්ගේ ස්කිල් එකටම සෙට් වෙන ජොබ් එකකට ඇප්ලයි කරන්න. ඒක තමන්ට වැදගත් වෙයි කියලා හිතනවා ඉස්සරහට ගමනක් යන්න. ඉතින් යාළුවනේ මේ මල්ලි කියපු දේවල් හොඳට මේ හිතට අරගන්න. ඉතින් මේ එයා ජුකි මැෂින් ඔපරේටර් කෙනෙක් විදියට ඉතින් එයාගේ එක්ස්පීරියන්ස් එක අපිත් එක්ක බෙදාගත්තා. ඉතින් මේක අලුතෙන් එන්න අයට හුඟක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මේ වගේ තවත් මම මේ රුමේනියාවේ වැඩ කරන අපේ අයියලා මල්ලා ගාවට ගිහිල්ලා මේ වගේ විස්තර ඉතින් රැකියා ගැන විස්තර මම ඔයාලට කියනවා. ඒගොල්ලන්ගේ අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඉතින් මේ වගේ දිගටම වීඩියෝස් මම ගේනවා. ඉතින් වීඩියෝ සීරීස් එකක් විදියට. ඉතින් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම like කරන්න, comment කරන්න. ඉතින් තව කෙනෙක්ට බලන්න share කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා. ඉතින් මාත් එක්ක ආවට මේ බොහොම ස්තුතියි ඉතින් අද ඉන්ටර්විව් එකට ආවට. එහෙනම් හැමෝටම ජය වේවා.